මම ඔයගොල්ලන්ට ගේම් ප්ලේ වීඩියෝ එකක් ගෙනාවා. ෆ්‍රී ෆයර් ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් ගයිස් අද මම ප්ලේ කරන්නේ ෆ්‍රී ෆයර් ගේම් වීඩියෝ එක. ඊට පස්සේ අද අපි ගහමු මචං. අද මට එච්චර වෙලාවක් තියෙන්නේ නෑ. ඒක හින්දා මං අද මේ හදිස්සියෙන් දාගත්තේ මේක. මං අද ඒක හින්දා අදට විතරක් ලෝන් අප් එකක් ප්ලේ කරනවා. හෙට මං BR එකක් ගේන්න බලන්නම්. හරි එහෙනම් අදට විතරක් සමා වෙන්න ඉතින්. හොඳේ කරන් දෙයක් නෑ. හරි සබ් ඔයගොල්ලෝ වීඩියෝ අතරමැදින් බලන්න මේ වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා කෙලින්ම ගැම්මක් අල්ලන්න උදව් වෙන්න. ඉතින් ඔන්න බලන සෙට් එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා නම් ඒ ටිකට අවුලක් නෑ. ඒ ටික බලන්න. ඉතින් නැති කට්ටිය ගිහින් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා එන්න. ඔන්න ඉතින් මම කිව්වා කරනවා නම් ඉතින් කරන්න. බලෙන් කරන්න කියන්න බෑනේ ඉතින්. ඔන්න ඉතින් ගයිස් ඔයගොල්ලෝ ඉල්ලපු ඉඳලා ඔන්න ඉතින් ඊට පස්සේ හරි හරි දැන් එක්ක හරි වුණා. හරි ඊට පස්සේ දැන් මේ දෙවෙනි වටේ හරි මේකත් එළම සුපිරියටම ගැම්මක් අල්ලන්න ගහන්න බලමු. ඔන්න ඉතින් මැච් එක පටන් ගත්තා. අපි ගහමු. එයාට ගහමු. කොහෙද ඉන්නේ පොරා? අම්මට සිරිව මා මැරුවනේ. කෙලින්ම කරන් දෙයක් නෑ. ඉතින් එක මැච් එකක් අරගෙන ඉතින් ඒකේ දැන් එයා තමයි තුවක්කු තෝරන්නේ ගයිස්. හොඳේ. ගයිස් දැන් මං ඒකෝ මොකක් තෝරාවිද දන්නේ නෑ ඉතින්. බලමු. අපෝ තෝරන්න මං අයියෝ. මං ආසම නැතුව අයියෝ. හරි ගයිස් ඉතින් මේ සැරේත් දෙන්න බලමු ඌට අපි වැඩේ. නෑ ගයිස් කෝ ගයිස් මූ මූ නෑනේ. ඌ හැක් වෙලා ගයිස් හිටියේ. ඌ හෙලවෙන්නවත් නැතුව හිටියේ. ඒ මැච් එකෙනුත් අපි වික්ටෝරි ගැහුවා කොහොමද ගැම්මක් තමයි ඉතින් එළම එළම. ඉතින් මැච් එක පටන් ගන්න එනවා මට සිරි වෙන්නම ගැහුවා ඉතින් මේ සැරේ නම්. ඔන්න දැන් කොහෙන් ඒවිද දන්නේ නෑ බොක්ක. වැඩි කතා නැතුව ගහමු. අපෝ හෙඩ්ෂොට් ම තිබ්බා. ඌ හැක් වෙලාද කොහේ මචං? ඒක හින්දා තමයි මේ පොඩ්ඩක් අවුල් වෙලා ඉන්නේ. නැත්තම් ගාතෑ මට. ගොඩක් ගහතෑ. දැන් මට තෝරන්න තියෙන තුවක්කුවක්. මේක තෝරන්න. මේ එකක් සුපිරි ඉතින් සුපිරිම කියන්න බෑ ඉතින්. නියමයි. අපි දෙනයි වගේ ඌ එකයි ගහලා තින්නේ තාම. වැඩි කතා නැතුව මේකත් ගහමු අපි. ඌ හැක් වෙලාද? ඌ හැක් වෙලාද කොහේ මට පේන්නේ දැන් ඉතින් අයියෝ. මූත් හැක් වෙන්න මං ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේන්න හදද්දි මං කලා කන්නේම හැත්තක්. හරි මං ආයෙම සැරයක් කියනවා මැද්දක් පැනලා. ඉතින් තාම වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා එන්න දැම්මම. මට මූත් එක්ක දැන් ඊසි වෙනවා. ගියා ගමන් වෙලා ගේම් එක නම් දිනුවා. හරි එහෙනම් අදට ගයිස් ලෝන් අප් එකක් ගහලා තියෙන්නේ. දැන් ඉතින් මල්ලි පෝලා කට්ටිය මේව බලන්නේ නෑ මල්ලි. දැන් මම මේ චැනල් එක පටන් ගත්ත විතරනේ මල්ලි. පස්සේ දැන් කෙලින්ම ගයිස් ඒගොල්ලෝ මේව බලන්නේ නෑ. කෙලින්ම දැන් බලන්නේ ප්‍රෝලාගේ වීඩියෝ තමයි. ප්‍රෝලා ඉතින් එහෙම තමයි ඉතින් කමක් නෑ. අපි අදට වැඩේ ඉවරයි අපේ. මම හෙටත් බලන්න BR එකක් හරි ගේන්න. ඒක හින්දා අදට අපි සමුගනිමු නම්. එහෙනම් හැමෝටම බුදු සරණයි. එහෙනම් ගයිස් අපි ගියා..